සාදරයෙන් පිළිගන්නවා EDU YouTube channel එකේ තවත් අලුත් වීඩියෝ. ඉතින් අද අපි කතා කරන්නේ කොහොමද PowerPoint presentation එකට අපි action button එකක් එහෙම නැත්නම් යම්කිසි button එකක් නිර්මාණය කරගන්න. ඉතින් කලින් වීඩියෝ මාලාවකදී කතා කරලා කොහොමද PowerPoint presentation එක animation එකක් translation එකක් ඒ වගේම රූප ඡේද ඇතුළත් කරගන්නේ කොහොමද කියලා අපි කතා කළා. ඉතින් තාමත් අපේ YouTube channel එකට එකතු වෙලා නැත්නම් ඔතන subscribe කරන්න. ලයින ඔබේ බෙල් එකෙන් ඔබන්න. ඉතින් ඔයගොල්ලන්ට සාමාන්‍ය මේ පාඩම තේරෙන්නේ නැත්නම් මම මුලින් ඉඳන් බලන්න වෙලඹලට ඔයාලට යම් කිසි හොඳ අදහසක් එක්ක මේ පාඩම දිගටම කරගෙන හැකියාව තියෙනවා. හරි දැන් අපි මේ presentation එකට තමයි මේ button add කරගන්න යන්නේ. ඉතින් දැන් මුලින්ම මේකේ insert කරනවා. ඒක ගාන බලන්න shapes තියෙනවා. ඉතින් මේ shapes click කරාම යටම තියෙනවා action button එක. ඉතින් ඔයාලට බලන්න විවිධාකාරයේ action button තියෙනවා. මෙතන හසෙන් බලා ගන්න පුළුවන්. ඉතින් මේක අපිට එක එක ආකාරයට action button නිර්මාණය කර ගැනීමේ හැකියාව තියෙනවා. මම මෙතන මුලින්ම blank action button එකක් ගන්නවා. ඉතින් ඔයාලට බලන්න මෙන්න මේ විදිහට ඒක and කි. ඔයාලට බලන්න මේ blank action button එක ඇඳයින් පස්සේ මේකේ තියෙනවා hyperlink to කියලා. ඉතින් මම hyperlink කියන එක select කරායින් පස්සේ ඔයාලට පුළුවන් මේකේ තියෙන slide එකක් මේ ආකාරයට නැත්නම් link එකක් නැත්නම් තවත් presentation එකක් මේකට link කරගැනීම හැකියාව මේක හරහා තියෙනවා. ඉතින් මම මේක දැන් දෙන්න next slide කියන එක ඉලිවලා මෙතන sound එනවා play sound කියලා. ඉතින් මම sound එකකුත් මෙන්න මේ button එක click කරනකොට ලබා දෙනවා. ඊට පස්සේ දැන් මේකට මම නමක් දෙන්න ඕනේ. ඉතින් මෙතන දාන right click කරලා මම edit text කරලා මෙතන දානවා. මම ක්ලික් කරලා ගන්නවා start select all කරගෙන ඉවරලා ඒකේ design එක මම මාරු කරලා home game කරලා ඒක අකුරු ප්‍රමාණය වැඩි කරනවා. ඔන්න මැද්දට ගෙනවා. ඉතින් අපි බලමු මේක ක්‍රියාත්මක කරලා කොහොමද වෙන්නේ කියලා බලන්න. ඔයාලට බලා ගන්න පුළුවන් වෙන්නේ සම්පූර්ණයෙන්ම ඒ බටන් එක කරා ඊළඟ බටන් එකට ක්‍රියාත්මක වුණා. හරි. දැන් අපි පළවෙනි එකේ බටන් එක නිර්මාණය කරගෙන ඉවරයි. ඊට පස්සේ දැන් දෙවෙනි එකට ගිහලා කලින් වගේම insert ගිහලා shapes ගිහලා මෙතන home page එක ගන්න පුළුවන් මේ විදිහට. මම home page එක මේ විදිහට අඳිනවා. home page එක ගන්න ගමන් මේක යන්නේ කෙලිම click කරුවම first slide එකට. ඊට පස්සේ මේ තියෙන නාටි, mahogany, buddha tree. මම මේ ටික සම්පූර්ණ මේ button එක click කරනවා මේ විදිහට. ඔන්න ඉතින් මම නාට්‍රි වල බටන් එක ක්ලික් කරලා ඒක මම මෙන්න මේ ඩොට් එක උඩට ගෙනත් තියෙනවා. ඊට පස්සේ ආයෙත් හරි නැවත මම බටන් එකක් ඉස්සෙල්ලා එන්න නිර්මාණය කරගන්නවා. ඒකේ මම select කරනවා slide කියලා වෙන්න. ඒක මම select කරලා මම mahogany tree කියන එක select කරලා දෙනවා. දීලා okay කරනවා. ඊට පස්සේ අපි තව insert එකට තව බටන් එකක් ගන්නවා.
ඒක ගිහිල්ලා බලලා මම ස්ලයිඩ් කෙනෙක් ක්ලික් කරලා බූත් ට්‍රී කියන එක ලබා දෙනවා. ඉතින් මම මෙන්න මෙතනින් හෝම් බටන් එක දාගන්නවා. ඒ වගේම මේ පැත්තන අයිනේ. ඉතින් මම මෙන්න මෙතනින් දැන් එන් බටන් එක දාගන්නවා. ඉතින් ඒකට මම දාලා හයිපර්ලින්ක් කරනවා. මෙන්න මෙතන එන්ෂෝ ගිහලා. ඉතින් එතෙන්ද ගිහිල්ලා මට පුළුවන් එන්ෂෝ කියන එක ලබා දෙන්න. ඉතින් මෙතෙන්ද ගිහිල්ලා මම අයිනකට රයිට් ක්ලික් කරලා edit text කියලා end කියලා ටයිප් කරනවා. ටයිප් කරලා මෙන්න මේ විදිහට මේ බටන් එක ක්‍රියාත්මක වෙනවා. ඊට පස්සේ මම මෙතෙන්ට ආවම මට ආයෙමත් දැන් පටුනට යන්න ඕනේ. මේ බටන් මේ වගේ ස්ලයිඩ් එකට ආවම මට ඕනේ පටුනට යන්න. ඉතින් මම ඒක හින්දා නැවතත් මෙතන shape වලට ගිහිල්ලා action බටන් වල මෙන්න මේ බටන් එක මේ විදිහට යොදා ගන්නවා. ඒකට මම දෙනවා slide ගිහිල්ලා table of content කියන එක ක්ලික් කරනවා. ඉතින් මම ඒක copy කරගන්නවා. මේ විදිහට copy කරගෙන paste කරනවා. හරි. දැන් අපි බලමු කොහොමද මේ බටන් එකට අනුව ක්‍රියාත්මක වෙන්නේ කියලා ඉවරලා මේ ප්‍රෝග්‍රෑම් එක. හරි මම ස්ටාර්ට් කියන ක්ලික් කරනවා. හරි. මම බලා ගන්න පුළුවන් ඊට පස්සේ මෙතන හෝම් බටන් එක මම හෝම් බටන් එකට ක්ලික් කරනවා. නැවතත් ස්ටාර්ට් කියන එකට ආවා. ආයි ස්ටාර්ට් වෙනවා. කොහොමද මට එන්ඩ් කරන්න පුළුවන් මම මුලින්ම නාට්‍රී කියන එක ක්ලික් කරනවා. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් මේ නාට්‍රී කියන එක මේ විදිහට පෙන්නනවා. මට නැවතත් මෙන්න මේ බටන් එකේ ගියාම නැවතත් ප්‍රධාන බෝඩ් එක ඊට පස්සේ මහෝගනි ට්‍රී මේ ඔයාලට බලා ගන්න පුළුවන් බෝඩ් ට්‍රී කියන එක මේ විදිහට. ඉතින් මට මේ ස්ලයිඩ් එක එන්ඩ් කරන්න ඕන නම් මේ එන්ඩ් බටන් එක ක්ලික් කරන් තියෙනවා. ඉතින් මට බලන්න පුළුවන් එන්ඩ් බටන් එක ක්ලික් කරනවා. මේක ක්‍රියාත්මක. ඒත් ඉතින් පොඩි ප්‍රශ්නයක් තියෙනවා මම පෙන්නන්න ඉතින්. ඉතින් දැන් මේ අපිට බටන් එකක් නැතුව normal ක්ලික් කරා කියලා ඉවරයි. එහෙම ක්ලික් කරාම නිකම්ම ස්ලයිඩ් මාරු වෙනවා. මේක නවත්තන්නේ කොහොමද? ඒ දේ නවත්තන්න අපිට තියෙන්නේ මේ සම්පූර්ණ රූපෙටම සම්පූර්ණ බටන් එකක් නිර්මාණය කරගන්න. ඉතින් මම මේක insert ගිහිල්ලා shape ගිහිල්ලා බටන් එකක් මේ විදිහට නිර්මාණය කරනවා මේ සම්පූර්ණ රූපෙට. ඉතින් මම මේකේ hyperlink to ගිහිල්ලා දෙනවා slide ගිහිල්ලා ඒ slide එකම දෙන්න. ඒ කියන්නේ පළවෙනි slide එක නම් ඒ slide එකමයි දෙන්න. ඉතින් ඔයාලට පේනවා මේක සම්පූර්ණ වැහැයිලා කියලා. ඉතින් මම ගේ fill ගිහිල්ලා දෙනවා. no fill outline ගිහිල්ලා දෙනවා. no outline ඊට පස්සේ මේ බටන් එක අපි උඩට ගන්න ඕනේ. මේ අපි කලින් කරපු බටන් එක ඒක ගේනවා print font කියලා වෙනවා. ඊට පස්සේ අපිට පුළුවන් මේ ස්ලයිඩ් එක සම්පූර්ණයෙන්ම යට ප්‍රමාණය ගන්න. ඉතින් ඒ විදිහට මම මේ ස්ලයිඩ් එකත් මේ විදිහට අප්රූව් කරලා ඇප්ලයි කරගන්නා ඒ ක්‍රමයටම මම තව එකක් කරලා බලන්න. shapes ගියා. බටන් එකක් හැදුවා. hyperlink to ගියා slide ගියා. ඒ slide එක තියෙන slide එකම තේරුවා. okay කළා. ඊට පස්සේ මුලින්ම බටන් ටික front එකට ගෙන්න ගන්නවා.
නිවාඩු බලන්න මේ විදිහට බටන් ටික විතරක් එකෙන් කවර් වුණාම පෙන්නනවා වෙන මොකුත් පෙන්නන්නේ නැහැ කිලිවල. ඒකට අපි ගන්නවා රයිට් ක්ලික් කළා ගියා fill ගියා no fill outline ගියා no outline. ඒ විදිහට මම මේ ටික කරගන්න insert shape යා slide එක හැදුවා යා hyperlink to slide යා අදාළ ස්ලයිඩ් එක තේරුවා තමන් ඉන්න ස්ලයිඩ් එක තේරුවා ඕකේ දුන්නා green front ගියා fill ගියා no fill ගියා no fill ගියා මම අනිත් ස්ලයිඩ් එක මෙන්න කරගන්නම් මේ විදිහට හරි දැන් අපි ක්‍රියාත්මක කරලා බලමු මේ ස්ලයිඩ් එක කොහොමද වැඩ වෙන්නේ කියලා ගන්න. ඉතින් මම කලින් ක්‍රියාත්මක කරා කොච්චර බටන් එක ගියවත් ඔයාලට පේනද ඒ ස්ලයිඩ් එක තමයි ඉන්නේ. වෙන කිසිම එකකට යන්නේ නැහැ. දැන් ඔයාලට පේන්නේ නැති කොච්චර ස්ලයිඩ් එක ගියවත් ගමන් කිරීමක් නැහැ කියලා. ඉතින් මම දැන් නාක්‍රී කියන ක්ලික් කරා. ඔයාලට බලන්න මේ නාක්‍රියද මේ විදිහට පෙන්නනවා. mahogany tree මේ විදිහට බලාගෙන ඉන්න හැකියාව දෙනවා. ඒ වගේම බූටුත් මම මේ ස්ලයිඩ් එක එන්ඩ් කරනවා. හරි මේ විදිහට අපි ප්‍රසන්ටේෂන් එක ස්ලයිඩ් එක නිර්මාණය කරන ඇක්ෂන් බටන් ගැන මූලික කොටස් ගැන කතා කරලා ඉතින් මේ ප්‍රසන්ටේෂන් එක තමයි PowerPoint software එක භාවිත කරලා අපිට ප්‍රසන්ටේෂන් විතරක් නෙමෙයි නිර්මාණය කරන්න. ඉතින් තවත් දේවල් තියෙනවා. ඉතින් අපි ඊළඟ වීඩියෝස් වලදී කොහොමද ඒව ගැන කතා කරමු. කොහොමද මේවා නිර්මාණය කරන්න කියලා. ඉතින් තාමත් අපේ YouTube channel එකට එකතු වෙලා නැත්නම් ඔයාලා subscribe කරන්න ඕනේ. ළඟම තියෙන bell icon එක ඔබන්න. ඉස්සරහට අපි දාන වීඩියෝස් ඔයාලා ගෙන්න ගන්න. අදට ගිහින් එන්න අපි ඉස්සෙල්ලා අලුත් වීඩියෝ මට මුණ ගැහෙමු.